ආයිබෝවන් සියලු දෙනාට අද මම ඔයාලට පෙන්වන්නේ ඉතාමත් රසවත් පිලිපීන් ස්ටයිල් චිකන් සිසික් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක ඉතාමත් රසවත් කෑමක් සහ ටිකක් වෙනස් විදිහට තමයි මේක හදාගන්නේ. අපි බලමු මුලින්ම රෙසිපි එක. මම ඉතින් වෙනද වගේම ඔයාලට රෙසිපි එක ෂෙයා කරනවා. මේ දේවල් ඕගොල්ලෝ ලෑස්ති කරගන්න ඕන. ඕගොල්ලෝගේ චිකන් සිසික් එකට පිලිපීන් ස්ටයිල්. අපි බලමු මුලින්ම මොනවද තියෙන්නේ කියලා මේ රෙසිපි එකට. චිකන් බ්‍රෙස්ට් මම මේ විදියට කපාගෙන තියෙනවා. මේ කුක් කරලා තියෙන්නේ. කුක් කරපු චිකන් බ්‍රෙස්ට්. ඒ වගේම රෙඩ් අනියන්, මික්ස් කැප්සිකම් මේ විදියට ඩයිස් කපන් තියෙන්නේ. ග්‍රීන් චිලි, රෙඩ් චිලි මේ විදියට තියෙනවා. ග්‍රීන් චිලි එක මම චිකන් එකට පාවිච්චි කරනවා. රෙඩ් චිලි එක ගාර්නිෂ් එකට ගන්නෙ. ලයිම් බිත්තරයක් තියෙනවා. whole egg, soya sauce, chopped garlic, salt, pepper, black pepper, white vinegar, butter. මේ දේවල් තමයි මම පාවිච්චි කරන්නේ චිකන් සිසික් එකට. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද කියලා. ඒ වගේම තමයි මෙයෝනිස් තියෙනවා. මේ බොටල් එකේ මම මෙයෝනිස් දාලා තියෙන්නේ. මම මේක පෙන්නන්නම් කොහොමද අපි පාවිච්චි කරන්න කියලා හදාගෙන යද්දි. මුලින්ම ඔයගොල්ලෝ බටර් එක ඇප්ලයි කරලා ඔයගොල්ලෝගේ ෆෑන් එකේ බෙල් පෙපර් ටික මේ විදියට මික්ස් කැප්සිකම් ටික ඔයාලට පුළුවන් සෝතේ කරගන්න. මම පාට තුනෙන් බරන් තියෙන්නේ ලස්සනට කලර්ෆුල් වෙන්න ඕන හින්දා. ඒ වගේම තමයි කුක් කරගත්ත චිකන් බ්‍රෙස්ට් එක මම මේ විදිහට ඩයිස් කපලා තියෙන්නේ. පොඩියට ඔයාලා කපා ගන්න. මේක මම කුක් කරලා තියෙන්නේ. ඒක නිසා ගොඩක් වෙලා සෝත කරන්න ඕනේ නැහැ. චොප් ගාලික් ටික මේ වෙලාවේ එකතු කරන්න මේකට. ඒ ටික ආපහු හොඳට සෝත කරගන්න. ග්‍රීන් චිලි, චොප් කරගත්ත ග්‍රීන් චිලි ටික මම මේ වෙලාවේ එකතු කරගන්නවා. මේ දේවල් එකතු කරලා හොඳට සෝත කරගන්න. මද ගින්නේ තමයි මේ ටික අපි සෝත කරගන්න ඕන. ගොඩක් රත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද චිකන් එක කුක් කරලා තියෙන නිසා. අවශ්‍ය ප්‍රමාණයට සෝල්ට් පෙපර් එකතු කරගන්න. ඒ වගේම වයිට් විනිගර් මම ඔයාලට කලින් පෙන්නුවා. මේ වෙලාවේදී පුළුවන් වයිට් විනිගර් එකතු කරන්න. අවශ්‍ය ප්‍රමාණය රෙසිපි එකේ සඳහන් කරලා තියෙනවා. ඒ ප්‍රමාණයට ගන්න ඔයාලා. soya sauce, මේ ඔක්කොම මේ විදියට සෝත කරගන්න ඕන. මේ විදියට තමයි කුක් කරගත්තේ. ඒ වගේම අන්තිමේට ඔයාලට පුළුවන් ලයිම් ජූස් ටිකක් මේකට මේ විදියට දාලා ආපහු හොඳට මික්ස් කරගන්න චිකන් එක. මුලින්ම අපි චිකන් මික්සරේ හදාගන්නේ මේ විදියට. ඒ වගේම තමයි චොප් අනියන් අන්තිමේටම එහෙම දාගන්න. මොකද අපි චොප් අනියන් හොඳට කරට හැපෙන්න ඕන හින්දා තමයි මේ විදියට අවසානට එකතු කරගත්තේ. හොඳට ෆ්‍රෙෂ් විදිහට අනියන් ටික තියාගන්න ඕන හින්දා ගොඩක් කුක් කරන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් සෝත කරලා ඉවරලා ගන්න මේ විදියට. අපි දැන් මේක මේ විදියට ෆෑන් එකකට බටර දාලා මේ ෆෑන් එක හොඳට රත් කරගන්න ඕන. අපි වෙනම ෆෑන් එකක් ගන්න මේකට. වෙනම ෆ්ලැට් ෆෑන් එකක් තමයි පාවිච්චි කරන්නේ මේ සිසික් එක සර්ව් කරද්දී අපි ගෙස් කෙනෙකුට. ඒකට හොඳට බටර් දාලා අපි මේ හදාගත්ත චිකන් එක ඒ කුඩට දාගන්න ඕන මුලින්ම. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට ඒක රත් කරගන්නවා දැන් චිකන් එක. මේ අතරතුර ඔයාලට පුළුවන් මෙයෝනිස් මේ විදිහට ලස්සනට arrange කරගන්න. මම මේකට බිත්තරයක් දාන්න යන්නේ. ඔයාලට මම ඉස්සෙල්ලා කලින් බිත්තරයක් පෙන්නවා. ඉතින් මේ බිත්තරේ මේකට උඩින් දාලා මේක හොඳට කුක් කරගන්න ඕන. මේ ටික හොඳට රත් වෙද්දි ඔයාලට පුළුවන් මේ ටික හොඳට මික්ස් කරගන්න චිකන් එකත් එක්ක. බිත්තරෙත් හොඳට කුක් කරගන්න. මේක අපි තාම රත් කරනවා මේ ෆෑන් එක. මද ගින්නේ රත් වෙන්න දෙන්න හොඳට ෆෑන් එකට. ඉතින් චිකන් එකත් හොඳට කුක් වුණා. චිකන් එකයි බිත්තරෙයි මෙයෝනිස් අපි හොඳට මික්ස් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්.
ඉතින් මේකට ගානිස් එකට ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට ස්ප්‍රින් අනියන් රෙඩ් චිලි එකතු කරන්න. චිකන් සිසික් පිලිපීන් ස්ටයිල් මෙන්න මේ විදිහට තමයි අපි අද හදාගත්තේ. ඒ වගේම තමයි සයිඩ් එකට ඕගොල්ලන්ට ලයිම් ගෙඩියෙන් කෑල්ලක් තියාගන්න පුළුවන්. හොඳට මිරික ගන්න මේක කද්දී. හැමදාමත් වගේ ඉතින් ඔයාලා දන්නවා chefsamanbro මේ වගේ රස කෑම තමයි ඔයාලට පෙන්නන්නේ. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් සියලු දෙනාට ප්‍රාර්ථනා කරනවා.